අලුත්ම තොරතුරු දැනගන්න ගොසිප් විත් හිමා අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් පියුමි හංසමාලි කියන්නේ අපේ රටේ කවුරුත් දන්න හැමෝගෙම අවධානය නිතරම දිනා ගන්න ලස්සනම රංගන ශිල්පිනියක්, ඒ වගේම නිරූපණ ශිල්පිනියක්. ඉතින් සමාජ මාධ්‍ය හරහා නිතරම ප්‍රේක්ෂකයන් එක්ක සම්බන්ධ වෙන පියුමි ගැන හැම වෙලේම අලුත් කතාබහක් නිර්මාණය වෙනවනේ. ඉතින් මේ දවස්වල මුහුණු පොත පුරාම හුවමාරු වෙන්නේ පියුමි සම්බන්ධ තවත් හරිම ආදරණීය සටහනක්. ඒ තමයි පියුමි ආදරණීය මවගේ උපන්දින සාදයේ ඡායාරූප පෙළක්. ඉතින් පහුගිය දවසක යෙදී තිබුණු තමන්ගේ ආදරණීය අම්මගේ උපන්දිනය වෙනුවෙන් පියුමි ලොකු සාදයක් සංවිධානය කරලා තිබ්බා. ඉතින් මේ පාටි එකේදී හැමෝගෙම ඇස් ගියේ වෙනදටත් වඩා ගොඩක් ලස්සනට හැඩ වෙලා හිටපු පියුමිගේ අම්මා දිහාටයි. ඉතින් හරිම ලස්සන කේක් එකක් කපලා පියුමි තමන්ගේ අම්මගේ උපන්දිනය බොහොම ඉහළින් සමරලා තිබුණේ මේ විදිහට. ඉතින් මෙවැනි ගොසිප් ගැන ඉදිරියටත් දැනගන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් ගොසිප් එකක් එක්ක හමු වෙනතුරු හැම දෙනාටම සුබ දවසක් වේවා.